Hi lovelies. අද මං Herbline brand එකකින් body lotion එකක් ගැන තමයි review කරන්න යන්නේ. අපි කවුරුත් දන්න මේ brand එක දේශීය නිෂ්පාදනයක්. මේක තමයි Gluta Gold Natural Glow Body Lotion with පින්න තෛලම. මෙම වීඩියෝ එක දිගටම නරඹන්න ඒ ගැන වැඩි විස්තර දැනගන්න. ඔගලන්ව ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. මේ Gluta Gold Natural Glow Body Lotion එක මම මිලදී ගත්තේ ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් රුපියල් 2635ක් වුණා මිලිලීටර් 300කට. මේ lotion එක මිල අධික නිසා ඔයාලා මේ lotion එක මිලදී ගන්න කල්පනා කරනවා ඇති. ඒ නිසා තමයි මගේ මේ honest review එක මම ඔයගලන් එක්ක share කරන්නේ. මේ body lotion එක 100%ක්ම ආයුර්වේද නිෂ්පාදනයක් කියලා තමයි සටහන් කරලා තියෙන්නේ. අපි මේකේ ingredients list එක බලමු. Glutathione melanin නිෂ්පාදනයේ අඩු කිරීමට උපකාරී වෙයි. ඒ මගින් අඳුරු පැල්ලම් සහ hyperpigmentation පෙනුම අඩු කරાવી. Alpha Arbutin හිරු කිරණ නිසා සිදුවන හානි සහ UV මගින් ඇතිවෙන පිග්මන්ටේෂන් අඩු කරાવી. පින්ද තෛලම් සමේ පෑය වැඩි දියුණු කරන අතර අඳුරු පැල්ලම් ඉවත් කරાવી. නයාසිනමයිඩ් සෞඛ්‍ය සම්පන්න සමක් ලබා ගන්න උපකාරී වේ. මේ body lotion එකේ සුවඳ ගැන කතා කරොත් හිතට දැනෙන හොඳ සුවඳක් කියලා කිව්වොත් නිවැරදි. ඉක්මනටම සමට උරා ගැනීම නිසා තෙල් ගතියක් පෙන්නුම් නොකර සුසිඳු සමක් ලබා ගන්න පුළුවන් වේ. මේ body lotion එක ඕනෑම සමකට භාවිතා කරන්න පුළුවන්. මං කවදාත් කියනවා වගේ අපේ මූණේ සම ගැන සැලකීමත් වෙන ආකාරයටම අපේ ශරීරයේ සමත් ගැන සැලකීමත් වෙන්න ඕනේ. ඒ නිසා අපේ සමට සුදුසු හොඳ body lotion එකක් තෝරාගන්න ඕනේ. මතක තියාගන්න ඕනේ කාරණා දෙකක් මං කියන්න කැමතියි. ඒ තමයි මේක whitening lotion එකක් නෙමෙයි. ඒ නිසා instant quick whitening වෙන්නේ නැහැ. නමුත් මේකෙන් සම පැහැපත් පෙනුමක් ලබා ගන්න පුළුවන් දිගු කාලයක් පාවිච්චි කරලා. අනිත් කාරණාව තමයි මේකින් සම රැලි වැටීම නැති කරන්න නම් බැහැ. නමුත් ගොඩක් දුරට ඇතිවීම වළක්වන්න පුළුවන් වෙයි. මම හිතනවා මෙම වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වුණා කියලා. ඔයගලන්ට කිසියම් ප්‍රශ්නයක් නැත්නම් ඩවුට් එකක් ඇත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් නැවත හමු වෙමු. බයි.